ini kabar. Hai, terima kasih nih hemat, ma. Ada di kak? Kamu tuh ada keran deh, ane abis last line ini. Tapi apa ya? Dengan tuh lagi beri deh, ini muka deh, na. Nih, ada yang api dia saat dia kerah. Living ke? Wamat nih yang kerah. Wamat nih yang muka deh. Tumba ke si spray kerah. Karan teka tiye na san na ya deh, mau? Udah mana? Dua na bisa, dua na di sana, arma memang hoya kan, tapi bisa bisa lah hoya anda pulang nih, dua na balik yang nih hoya anda, eh nih pilih, ya hoya anda dinne, hoya lah tangan curi, hari itu, egin dari hari ini pasti, unna wamat nih me api, dah gara, wamat nih me, hoya demi apa, tumbuh ke sini, di sana, meka, darah, mu, eh san na kira dia na, balik. Ini pasti api ada andi meh nikam udin paling gahala deh mama wakad framing ke dahunat niya meita dahunat niya mune mara beda dahunat niya me kerja api karantek headua, ada wakad kerja karantek headua, hari orang karantek api headu juga mana lasten deh, ah ini ada deh mama dahunat niya dahunat ada deh mama, ah making yang mana wakad jumbo ke sesre disa making wakad diye making dia Making ye ke hoyan de be, making tamai ye eti wana karan de ye, make amu kad api hola na pet, rupi am metala pen nan nangku, nede, mehe ma di be, woi wagi jumpa ke kete, be mehe ma di kang ung ho ma karan de be, sorry, san na ye ke kwayar de kak, piye la, ho ma etala gan no, etala gan no. Me tumba ke dia, oh, orangnya itu lagi anu ini betul. Orangnya baru dapat nanti yang dana. Tumba ke dia siapa? Me betul. Ada lagi apa? Me hat. Ah, itu kotte me ke kau hat dikir ni? Me betul. Me betul dikir, ma? Eh, nang me hat ya nama darah apa? Kecil, an. Yang lain nama me kambia kerangi hilah. Me koper kambia kerangi hilah. Tumba ke apa? Me hilul. Then, anda kecil. Egan ini kari, mana? Api itu lava itu tu ni nemat tua, dengan ada balu, mana ada berenne kira. Ada ni kan, kamu tu ni kan, isi samut tek inno yang alat buat dah, andun nala dender dia buatnya kadal tak, alat motivation memegang makara, kau dah pedih sih, naya inno api tek kadal, tu ke hidup kita kan dah hidup kita ini mu, mat tek yang inno, api yang angin mu pedih sih. Hari, enak. Metode ini ada, kami dilihat anda sempurna. Kelas ke bodoh power nama, kami aduh ya alat di ini. Transformers kian ini kena gandai. Transformers bagian ini kena gandai. Ida pasti transformers kian mana tu. Mata kena ada film kan? Hari, film. E film kian ni hari kena api kena kamu. Transformers kian ini kena kena. Ida ni ngapi yang transistor selesai, selesai. Perlu jenah balik. Api transistor yang ada bu, laba nasi. ओके ये ना मामा दिशा अंडर देंटर बार दिन ना हरी मार देंटर जुने लाये कि क्लास एक वाली ये लोग हरी मतलब इलाव बोला नहीं बोला करा कि वे मामा वसान का ही थी ना मतलब कहती इधर उन्हें आवश्यक ने करा कि ये क्लेमिंग के दाखुनात नहीं है मुकाद्दे क्लेमिंग के दाखुनात नहीं है क्या ने दांग ओगोला ने खाता आगे लेना क्लेमिंग के वामत नहीं है क्या ना एक अन्य वाममत वाममत तो पाविच्ची करा दी मेकिंग बालय मेकिंग चुंबक से इसे दिशा व सहा मेकिंग दाराव याना पैट दाराव Mega hadui, tumbuh ke jatuh ni sahaja na balai. Di sana, hoya agan na mega garpe, chalan yang ni sah, darah agan, ni pada yang na petto hoya agan na. Hari, itu korang mega, ar, bamma deh dibbe korang, bamma deh dibbe mega dibbe, tumbuh ke sesi di sana mega dibbe darah agan. Dakunet teh di sana mega tumbuh ke sesi di sana mega darah agan, mega itu mana binas sini, mega binas sana chalan yang kerana di sana agan. Hari, itu korang मैं संसिद्धिय बाविता है ना ये मैं संसिद्धिय बाविता है ना
අවස්ථා කීපයක් ඕගොල්ලන්ට සිලබස් එක ඉගෙන ගන්න තියෙනවා. අවස්ථා කිහිපයක් ඕගොල්ලන්ට ඉගෙන ගන්න තියෙනවා සිලබස් එකේ. ඒකෙන් පළවෙනි එක විදියට දීලා තියෙන්නේ ඕගොල්ලෝ බයිසිකල් වැදලා තියෙනවා නේද ඕගොල්ලෝ දන්නවා ඩයිනමෝව දන්නවනේ. ඩයිනමෝ එක ගැන. අපි අතුරු නම් එනේ වන්ද. වෙන මොළොන් දන්නේ. ඩයිනමෝවෙදි මෙන්න මේ සංසිද්ධිය භාවිතා වෙනවා. ඩයිනමෝවෙදි මෙන්න මේ සංසිද්ධිය භාවිතා වෙනවා. හරි. අපි බලමු ඕගොල්ලන්ට මෝටර එක ගැන කරන්න නැති. හරි. ඕගොල්ලන්ට මෝටර එක ගැන කරන්න නැති මෝටර එකෙන් මොකක්ද උනේ? මෙන්න මේ වගේ මෙන්න එකක් තියලා ඔන්නෝ චුම්බක ක්ෂේත්‍ර දෙකක් තියෙනවා. මේකට ඕගොල්ලන්ට මේ විදිහට බැටරියක් දාලා ධාරාව සැපෙවුවාම මේක කරගෙන පටන් ගන්නවා නේ. මේක කරගෙන පටන් ගන්නවා. ඩයිනමෝඩි වෙන්නේ මොකද්ද ඔයගොල්ලෝ අත්දැකලා ඇති? ඩයිනමෝඩි වෙන්නේ නැත්නම් ඩයිනමෝනේ නැහැ මෝටරයක් පාවිච්චි කරන මෝටර අර වෙන්න මේ වගේ මෝටර තිය දැකලා තියෙනවද නැහැ? මම පොඩි කාලේ පාවිච්චි කරලා තියෙනවා මේ මේක. මේක මම ඔහොම කරගවල මෙන්න මෙහාට එල්ඊඩී එකක් හයි කරා නම් හරි මේක කරගෙනනකොට මේක පත් වෙනවා. මේක කරගෙනදී මේක පත් වෙනවා. ඒ වෙන්නේ මේකෙන් දැන් මේකේ ධාරාව යනකොට මේක කරකිනවා වගේම මේක කරගෙද්දි මේකෙන් ධාරාවක් එනවා. මේ විදිහට තමයි ජල විදුලිය නිෂ්පාදනය කරන්නේ. මෙන්න මේ concept එකෙන්. මේ ඩයිනමෝ concept එකෙන් තමයි ජල විදුලිය නිෂ්පාදනය කරන්නේ. දැකලා තියෙනවා. මම බතර වැටෙන්නේ ටර්බයින් එක කරකවනවා. හරි. ටර්බයින් එක කරකවනවා. ටර්බයින් එක කරකෙද්දි මෙන්න මේ විදිහට මෝටරේ කරකිලා බල්බ් එක පත් වෙනවා නැත්නම් කරන්ට් එක ඉපදෙන එක තමයි වෙන්නේ. හරි. අපි බලමු ඩයිනමෝවේ මොකද වෙන්නේ කියලා. ඩයිනමෝවේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා බලමු. මම කරනවා වේගය වැඩිද වේගය මදිද නිකන් අම්මැලිද මම ඒව දන්නේ නැහැ. බලමු හරි. ඩයිනමෝවේදී මොකද්ද ඇත්තට වෙන්නේ කියලා දැන් අපි හරි. මෙන්න මෙහෙම එක විල්ලක් කියනවා. මේ වල විල්ල කියලා කියන්නේ මම ආ විල්ලක් කියනවා. මේ විල්ල පාවිච්චි කරන්නේ මොකද කියලා කිව්වොත් හරි මේ විල්ල කියන එක පාවිච්චි කරන්නේ මොකද කියලා කිව්වොත් ඔයාලට තේරෙනවා නිකන් සාමාන්‍ය දැනීම අනුව මේක මෙහෙම කරගෙද්දි අපි මෙන්න මෙහෙම එකක් පාවිච්චි කරොත් නේද? මෙන්න මේ වගේ එකක් පාවිච්චි කරොත් හොඳට බලන්න. මෙන්න මේ වගේ භාගයක් කියන එකක් ඔන්නෝම පාවිච්චි කරන බැරි වෙලාවත් ඔන්නෝම කරන්ට් එක දීලා තිබ්බොත් හරිද? ඔන්නෝම හොහරි බල්බයක් වන් දාලා තිබ්බොත් මේක මේ පැත්තට මාරු වෙද්දි මෙතන ඉන්න එක්කෙනා යනවා මෙහෙම කරකෙද්දි මෙතන ඉන්න එක්කෙනා යනවා මේ පැත්ත. එතකොට මෙයා කරකෙද්දි මොකද වෙන්නේ? එක වෙලාවක මේ පැත්තට කරන්ට් එක දාන්න ගන්නවා අනිත් වෙලාව මේ පැත්තට කරන්ට් එක. එක පැත්තට එක වෙලාවක මේ පැත්තට කරන්ට් එක ගන්නවා අනිත් වෙලාව අනිත් පැත්තට කරන්ට් එක ගන්නවා. එතකොට අර මෝටරයක් එහෙම මෙතන සම්බන්ධ කරගන්න මෙහාට කරගෙන අනිත් පැත්තට දැකලා තියෙන මේක ඒක වළක්වන්න තමයි මේ විදියට එකම විල්ල එකම විදියට කරගෙන. දැන් මේක කරගෙද්දී මෙයා හැම වෙලෙම මෙතනමයි කරගෙන. මෙයා හැම වෙලෙම මෙතනමයි කරගෙන. ඒක කරගෙන දිශාව එකයි. මෙයාගේ ධාරාව ගලන දිශාවත් එකයි. එතකොට මෙයාගේ හැම වෙලෙම ධාරාව ගලන්නේ එකම පැත්තට. හරි. අපි බලමු මෙයා කොහොමද දැන් ධාරාව ගලන්නේ කියන එක. මම NS කියලා දාගන්න. මෙයා නෝත්, මෙයා සවුත්. එතකොට චුම්බක ශේෂය ඇති වෙන දිශාව චුම්බක ශේෂය ඇති වෙන දිශාව උතුර සිට දකුණට. ඒ කියන්නේ මෙන්න මේ පැත්තට තමයි චුම්බක බල රේඛා යොමු වෙන්නේ. උතුරින් ඉඳලා දකුණට තමයි චුම්බක බල රේඛා යොමු වෙන්නේ. අපි දැන් බලමු මෙයා කරකෙන්නේ මං කියවනේ මෙන්න මේ වගේ මෝටරයක් නේ කොහොම වෙන්නේ. ඩයිනමෝ කියන්නේ එක්තරා විදිහකට මෝටරේම අනිත් පැත්ත. හරි. මම මෝටරයක් කියලා ගන්නම්. මේක කරකෙද්දි ධාරාව උද්දීපනය. එතකොට මේක කරගන්නේ බෑ. මේ මෝටරය ඇතුලේ තියෙන ඔන්නෝම මොනවද සිද්ධියන්නේ? එදයි ගියසත් ඉගෙන ගන්න ඇති. මේව කරගෙන සිද්ධ. ඒක නිසා අපි හිතනවා මෙයා කරකිනවා කියලා. මෙන්න මේ. يعني මෙයා ඇතුලට බෝඩ් එක ඇතුලට එනවා මෙයා බෝඩ් එක එළියට එනවා. ඔන්නෝම කරකිනවා කියන්නේ. මෙන්න මේ විදිහට කරකිනවා කියලා හිතනවා. රයිට්. එතකොට මෙයා මේ පැත්තට කරගෙන ගිහින් මෙන්න මේ
මෙන්න මේ සන්නායක කම්බි කෑල්ල බෝඩ් එකෙන් එළියට එනවා. බෝඩ් එකෙන් එළියට එන එක හඳුන්වන්න අපි පාවිච්චි කරන මෙන්න මේ සංකේතය සහ බෝඩ් එක ඇතුළට යන එක ගැන අපි කියන්න ගන්නවා මෙන්න මේ සංකේතය. නේද? මේක අර ඊතල ඊතලයේ සිද්ධි ගන්නවා නේද? මොනවා ඊතලේ ගත්තාම හරි? ඉස්සරහ තමයි මෙන්න මේ පිට ඉතිවස තමයි මෙන්න මේ හරි. ඇහෙනි? එතකොට මේක මේ පැත්තට එන නිසා මම මෙන්න මේ මාක් එක මෙතෙන් දා ගන්නවා. මෙයා ඇතුළට යන නිසා මම මෙන්න මේ මාක් එක මෙතන දා ගන්නවා. එතකොට දැන් අපි බලමු කොහොමද වෙන්නේ කියලා කිව්වෙ. මෙයා කැරකෙද්දි ධාරාව ඇති වෙන්න ගන්නවා. මෙයා කැරකෙද්දි ධාරාව ඇති කරන ගන්නවා. මේ මෝටරේ නේ ඩයිනමෝව. මෝටරේ දෙන්නේ මොකද්ද? කරන්ට් එක දුන්නම මෙයා කරගෙන යනවා. ඒක කරගෙන යනවා. දැන් මම කියන්නේ ඒකම අනික්. මෙයා කැරකෙද්දි ධාරාව ගලන පටන් ගන්නවා. ඒක සඳහා අපි පාවිච්චි කරන්නේ ප්‍රේමින්ගේ දකුණක් නියමයි. ප්‍රේමින්ගේ දකුණක් නියමයි තමයි ඒකට පාවිච්චි කරන්නේ. හරි. ප්‍රේමින්ගේ දකුණක් නියමයි පාවිච්චි කරන්නේ. ඒකට මේ දෙකම එකයිනේ. චුම්බක ශේෂ්ත්‍රය ධාරාව මෙයාගෙන් තමයි චලනයේ දිශාව හම්බ වෙන්නේ. මෙයාගෙන් තමයි චලනයේ දිශාව ගන්න. චලනයේ දිශාව අපි බලමු. චලනය වෙන්නේ මෙයාගෙන සලකුවොත් එළියට. ඔන්න චලනයේ දිශාව හරි. මෙයාගෙන් චුම්බක ශේෂ්ත්‍රය. චුම්බක ශේෂ්ත්‍රය දිනනවා මේ පැත්තට කලනේ මේ පැත්තට. එතකොට ධාරාව ගලනවා අපිට පේනවා මැද ඇඟිල්ල පෙන්නනවා ඉඩට ධාරාව ගලනවා අන්න ඕන යන ධාරාව ගලනවා ඊට පස්සේ මම ගන්නවා මෙන්න මෙයා. ඊට පස්සේ මම ගන්නවා මෙන්න මෙයාව. මෙයාව සලකන්න. මෙයාව සලකද්දී මෙයා චලනය වෙන්නේ බෝඩ් එක ඇතුළට. හරි බෝඩ් එක ඇතුළට බෝඩ් එක ඇතුළට ඔන්න ඇඟිල්ල හරි චුම්බක ශේෂ්ත්‍රය දෙන්න මෙයාගේ. මෙහෙම දැම්මම ධාරාව ගලන්නේ පහළට. ඒක ඉදින් බලන්න නැතුව කෙලින්ම කියන්නත් පුළුවන්. මොකද හේතුව චුම්බක ශේෂ්ත්‍රය වෙනසක් වෙලා නැහැ. චුම්බක ශේෂ්ත්‍රය වෙනසක් වෙලා නැහැ. මෙයා එළියට එද්දී ධාරාව උඩට ගලනවා නම් මෙයා ඇතුළට එද්දී ධාරාව ගලන්නේ පහළට. එහෙම කෙලින්ම ගන්න පුළුවන්. එකක් හොයාගන්න තමයි අනිත් එක කෙලින්ම ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද එක්සෑම් එකේදී ඔයගොල්ලෝ අත දානවා බලන්නේ නැහැ. මෙහෙම පාවිච්චි කරනවා බලන්නේ නැහැ. ඕගොල්ලන්ට කෙලින්ම ඔය ධාරා ලකුණු කරන එක තමයි තියෙන්නේ. ඒක ඒක නිසා එතන කිසි ප්‍රශ්නයක් නැහැ. ඕගොල්ලන්ට මේක එළියට නේද? අතුළුන යන්න කියලා කෙලින්ම ගන්න පුළුවන් මේක අනිත් පැත්තට. හරි. එතකොට ඕක තමයි ඩයිනමෝ වේදී වෙන සිද්ධි. හරි දැන් අපි බලමු ධාරාව ගන්න කොයි පැත්තටද කියලා. මෙයාගෙන් ධාරාව ගන්න උඩට කොහොම ගන්නවා? එහෙම ගන්නවා. මෙයාගෙන් පල්ලෙහාට ගන්න. ඒ කියන්නේ ධාරාව ගලන්නේ මේ පැත්තට. හරි. එතකොට ධාරාව ගන්න මේ පැත්තට. හරි. හරි. I කියන ධාරාව කියන එක වමේ ඉඳන් දකුණට ගන්නවා. එතකොට මෙතන වහරි ඉලෙක්ට්‍රොනික උපකරණයක් දාලා තිබ්බොත් LED එකක් වගේ ඕගොල්ලෝ කරලා බලන්න. හරි. අර රවුම් මෝටර එක ගැන හරියටම හරියනවා. අර මෙන්න මෙහෙම තියෙන එක ගැන මට හරියන්නේ නැහැ. ටිකක් දිගට අර තියෙන්නේ. මේ කල්පිට එකක් අය කයි කරලා බලලා තියෙන්නේ. ඒක නම් හරියන්නේ නැහැ. මෙන්න මේක නම් හරියනවා. මේක එක පැත්තකට කරගවලා මෙතන LED එකක් අය කරනවා මේක පස්සු. ඒක ඒ කියන්නේ එතකොට මෝටරේ අනිත් පැත්තම තමයි මේක දි වෙන්නේ. ඒක හින්දා තමයි අත් දෙක මේ විදිහට පාවිච්චි කරන්නේ. එක මත දාන්න නැතුව අත් දෙක පාවිච්චි කරන්නේ හේතුව ඒකයි. හරි. ඕනන්ට ඒක තාම වැඩි තේරෙන්නේ නැතුව ඇති. දැන් අර එහෙම අද වෙන්නේ. එතකොට එතකොට හරි මම හිතනවා සිද්ධිය පැහැදිලි වෙන්නේ නැති කියලා. සිද්ධිය පැහැදිලි නෑ වගේ නම් පැහැදිලි කරන්න පොඩ්ඩක් කියන්න ගුවන්. උරුදු නෑ මට ලාස් කරලා නැත්ත කතාව ඈ. මේ කියනකො පැහැදිලි නැත්තම මම කියලා දෙන්න ඕනලු. මයික් ඔන් කරලා කතා කරන්න බෑ නේද? දැන් මේ යකේ නෙවෙයි. ඒකේතර ආව ගමන් මේකයි මේ මලතරේ තියාගින් නේද? ඊට රසන කොල්ලේ මම කියන්නේ. තේරු නැත මට කියන පැහැදිලි නැත. අවුලක් නැද්ද? මැසේජ් එකක් හරි දාන්න. ඔව් මේ සවුන්ඩ් ඔන් කරලා කතා කරන්න ඕනේ. මැසේජ් එකක් දාන්න. ඔව්. මැසේජ් එකක් හරි දාන්න. පැහැදිලි නේ? හා. තැන්කියු දනාජි. තැන්කියු නංගේ දනාජි නේද?
හරියට කියන්න. හරි. එතකොට නෝට් එක. ඉතින් මේ රූප සටහන අඳගන්නකො මේ වල්පල් නම් ඕනේ. එන්න මේ රූප සටහන අඳගන්න. එන්න රූප සටහන අඳගන්න. ඊට පස්සේ වෙන සිද්ධිය ගැන මම නෝට් එකක් දෙන්න. චුට්ටක් බාධා කරනවා මේ කට්ටිය ලයිට් එහෙම ප්‍රශ්න තියෙන හින්දා තමයි මේ අද කට්ටිය අඩු වෙලා තියෙන දැන් 6 දෙනෙක් කතා කරා සර් ලයිට් නැහැ කියලා කොහොමද උඹලා ලයිට් තියෙද්දි දැන් අපේ ගමේ මේ අපි ඉන්න භාගෙට ලයිට් තියෙනවා හරිද එහා භාගෙට ලයිට් නැහැ එහෙනම් වාසනාවන්ත භාගයක් අපි හරිද මේ ලයිට් ප්‍රශ්නේ ඔයාලට ඉස්සරහට සෙට් වෙයි මේ එහෙම ලයිට් නැත්තම් ලයිට් නැහැ එහෙම කියලා හරි දාගන්න හරි මැසේජ් එකක් දාන්න අපිත් එක්ක මේ අද දිලිෂාන් ඉන්නේ කිසි දෙයකට බය වෙන්න එපා ඕනේ ප්‍රශ්නයක් අහන්න අර මගෙන් අහන්න මේ ප්‍රශ්න කිසිම ප්‍රශ්නයක් නැහැ ඒ විදිහටම අහන්න දිලිෂාන්ගේ මේ හරියට උගන්නන්න නැත්නම් කියන්න හරිද ආයෙ එන්න දෙන්න වැත්ත බලන්න හරි උගන්නන්න මේ තේරෙන්නේ එහෙම නැත්නම් මේ උගන්නනවා තේරෙන්නේ නැත්නම් කියන්න මේ අදර පොඩ්ඩක් දිලිෂාන්ව ගත්ත මේ එන වැටු කරලා තියෙන එක කරගන්න මේ හරි එහෙනම් මම දිලිෂාන් වෙනවා ආයෙ බාධා කරන්නේ නැහැ සෝරි ඈ හරි මම හිතනවා එතකොට අඳගන්න දෙන්නේ මම මකන්න දෙන්නම්කො නෝට් එක දෙන්නම් එහෙම ඈ නෝට් එක මම එහෙම දෙන්නම් හරි මම නෝට් එක එතකොට දෙන්නම් හරි හරි ලියා ගන්න මම කැමති මෙන්න මෙහෙම තරුණ ලකුණු දාලා ලියා ගන්නවන පොයින්ට්ස් විදිහට මම මොකද නෝට් එකේ දෙන්න පොයින්ට්ස් වගේ ඡේද වගේ ලියන්න එපා ඔය කියවන්න පට්ට ගන්න என்ன வேஞ்சல தரலகம தால இன்னடமா லியா ගන්න මෙය ප්‍රත්‍යාවර්ත ධාරා ඩයිනමෝව ලෙස හඳුන්වයි ප්‍රත්‍යාවර්ත ධාරා ඩයිනමෝව ලෙස හඳුන්වනවා මම මේක කියන්නේ ඩයිනමෝව කියන ඊවට ඇත්තටම මේක ප්‍රත්‍යාවර්ත ධාරා ඩයිනමෝව ඒකට හේතුවක් මම කියන්නේ හරි ප්‍රත්‍යාවර්ත ධාරා ඩයිනමෝව ලෙස හඳුන්වනවා මෙහිදී කම්බි පුඩුවා විජිකෝණාශාකාර ලෙස රූපයේ පරිදි සකස් කර විජිකෝණාශාකාර ලෙස රූපේ පරිදි සකස් කර එහි කෙලවරවල් මේ කෙලවරවල කියන්නේ මෙන්න මේ නෝයි මෙන්න මේ කෙලවරයි සහ මෙන්න මේ කෙලවරවල් දෙක මේකයි කෙලවරවල් ඇපිල්ලුම් විලි සමග ස්පර්ශයව තබා ඇපිල්ලුම් විලි. ඔය එතකොට ඇපිල්ලුම් විලි කියන්නේ මොනවද කියලා තේරෙනවද? මෙන්න මෙයයි. මෙන්න මෙයයි මෙන්න මේ. මෙන්න මෙයයි.
මෙන්න මෙයයි තමයි ඇතිල්ලුම් විලි කියලා හඳුන්වන්නේ. ඇතිල්ලුම් විලි සමග ස්පර්ශව ස්පර්ශව තමයි ඊට පස්සේ ලියන්න එම ඇතිල්ලුම් විලි සහ එම ඇතිල්ලුම් විලි සහ කම්බි පුඩුව සහිත කොටස කම්බි පුඩුව නැත්තම් මේකට ඊශාව කියලා ඊශාව කියලා කියන නැත්තම් කම්බි පුඩුව කියලා වරණ නැති ඊශාවද නැහැ වරණ ඊශාවද දාන්න කම්බි පුඩුව සහිත කොටස ආමේචරය ලෙස හඳුන්වනු ලැබේ. ඒ කියන්නේ මෙන්න මේ කැලඹ කියනවා අපි ආමේචරයේ ආමේචරය ලෙස හඳුන්වනු ලබනවා. ආමේචරය ලෙස හඳුන්වනවා. එතකොට මෙයාලට කීවා අපි මොකද්ද ඔයනම් මේ රූපතරයන් නම් කරගන්න එක ලේසි විදිහ. නම් කරගන්නකො. මෙයාලට කියනවා ඇතිල්ලු මිලි කියලා. ඇතිල්ලුම් විලි මේ කොටස ඊශාව හරි මේක ඇතිල්ලුම් විලි මේ කොටස ඊශාව මේ මුළු කොටසම පොඩ්ඩක් වෙන්න මේ වගේ මේ ටික ආමේශරය කියලා මෝටරේ මේ කොටස් දිගෝ දාන කියන මං කිව්වනේ මෝටරේ අනිත් පැත්තට වැඩ කරන්නේ ඩයිනමෝ ඩයිනමෝවක් එක අනිත් පැත්තට වැඩ කරනා මෝටරේ ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ ඔක අත්හදා බලන්න ගෙදර මෝටර ඇති ඔය පරණ කැසට් කැරියර් එකක් දීමම ඔක කැසට් කැරියර් නේ බරද්දුවා නැද නේ ලම්බඩුවේ නේ ලම්බඩුවේ කැරට් එක වෙනෝද නේ හරි දැන් ලම්බඩුවේ ගෑවිලා දීමු තන්නේ නේ අර සී සෝරි අර අරවා මොකද්ද මේ අර කැසට් නෙමෙයි DVD DVD වල CD එක එළියට කෑලි වල තියෙනවා CD එක වම එළියට එන්නේ දැන් නම් ඒව නැහැ වැඩි දැන් කම්පියුටර්ස් තියෙනවනේ අයිසර් ඉබා මේ වගේ media එක ගන්න පුළුවන් pen එක ගන්න තව කෑල්ලක් තියෙනවා දැකලා යෝගා කියලා තමයි ඇති ඒකෙම මෙන්න මේක එළියට එන දැන් ඕනම මොඩල් සෙට් කරනවා ඒ පොඩි මොඩල් දැන් ඔන් ඕකෙම හරි ඉතින් මතකයි මේ මේක කරගෙවුවහම මෙහෙන් LED එකක් දාලා බලනවා හරි දැන් පත් වෙනවා මේ අර කාර්බන වේගය වැඩි වෙන වෙනම මේක පත් වෙන එකේ වැඩි ඒක අර මම හිතන්නේ දා හේතුව කියලා නැති අර කාර්බන දඟරේ වටකරන චුම්බක ශක්තියේ ප්‍රබලතාවය අර කාර්බන වේගය අනුව කරන්ට් එක වැඩි වෙනවා කියවනේ නේ කරන්ට් එක වැඩි වෙන නිසා තමයි මෙයා වැඩිපුර හොඳට පත් වෙන්නේ පොඩ්ඩක් කරලා බලන්න නේ එතකොට දැන් මම කියවා මේ ටික ආමේජරේ එක නම් කරගත්තනේ මේ ටිකම තමයි මෝටරේ මේ විදිහමයි නාම ගෙවිලා. මෝටරේ මේ විදිහමයි නාම ගෙවිලා. මේක ප්‍රත්‍යාවර්ත කියලා මම කියවනේ. ප්‍රත්‍යාවර්ත කියන්නේ මොකද්ද? වැඩි වෙනවා අඩු වෙනවා. වැඩි වෙනවා ආය අඩු වෙලා ආයෙනවා ආය වෙනවා ආයෙනවා. මේක තමයි ප්‍රත්‍යාවර්ත කියන්නේ. ඇයි ප්‍රත්‍යාවර්ත වෙන්නේ කියන එක මම දැන් තව ටිකකින් වාරයි. ඇයි ප්‍රත්‍යාවර්ත වෙන්නේ කියලා ආයෙත් තව ටිකකින්. හරි. එතකොට දැන් ලියන්න මේ කම්බි පුඩුව මම ඒක කම්බි පුඩුව කියලා ඉන්නේ කම්බි පුඩුව තැලිය නෝට් එක ලියන්නේ කරුණක් දාලා ලියන්න කම්බි පුඩුව මේ කරකැන්නේ මොන පැත්තටද මේ මෙහෙමනේ කරගන්නේ ඒ කියන්නේ ඔව් දකුණු අත පැත්තට තමයි කරගන්නේ නේ නැහැ ඔව් දකුණු අතට නේ දක්ෂිණාදී දක්ෂිණාවත් කම්බි පුඩුව දක්ෂිණාවර්ත භ්‍රමණය වීමේදී කම්බි පුඩුව දක්ෂිණාවර්ත භ්‍රමණය වීමේදී මම මේගොල්ලෝ නම් කරගන්න ඔයාලට කියන දේසෙන් එන්නේ CD මේ දෙක
දක්ෂිනාවර්තව කම්බි පුඩුව භ්‍රමණය වීමේදී දක්ෂිනාවර්තව කම්බි පුඩුව භ්‍රමණය වීමේදී CD කම්බි පුඩුව තලයෙන් ඉවතට චලනය වේ. CD කම්බි පුඩුව තලයෙන් ඉවතට චලනය වේ. තලයෙන් ඉවතට චලනය වේ. තලයෙන් ඉවතට චලනය වේ. Right. ඊට පස්සේ ඒකම ලියාගෙන කඩන්න බා. ප්‍රේමින්ගේ දකුණත් නියමයේ යෙදීමෙන් පසු ප්‍රේමින්ගේ දකුණත් නියමයේ යෙදීමෙන් පසු ප්‍රේමින්ගේ දකුණත් නියමයේ කියන්නේ දකුණත් පාවිච්චි කරන අර අර විදිහට. එතකොට ප්‍රේමින්ගේ දකුණත් නියම මෙයාත් අලියෙන් එළියට චලනය වෙන්නේ චුම්බක ශේෂය මේ පැත්තට යන්නේ. එතකොට ධාරාව මෙහෙම. ඒක නිසා ප්‍රේමින්ගේ දකුණත් නියමයේ අනුව ධාරාව D සිට C දක්වා ගන්න. ධාරාව D සිට C දක්වා ගන්න. ධාරාව D සිට C දක්වා ගලයි. Right. මම කියන වේගය වැඩිද නැහැ. එහෙමනම් පොඩ්ඩක් පොඩ්ඩක් මැසේජ් එක. Right. ඊට පස්සේ AB සන්නායක කම්බි සැලකුවිට ඊළඟට තරුවක් අරලා තව තවත් දාලා AB සන්නායක කම්බි සැලකුවිට AB සන්නායක කම්බි සැලකුවිට එය චලනය වන්නේ කොහරද? එය චලනය වන්නේ තලයේ මෙලියද නේ තලය තුරට. එයි මෙයා මෙහෙම මේක වටේට ගඩගෙද්දී මෙයා එගිට නෝ මෙයා අතුරට යන්නේ. එයා තලය තුරට යනවා. ප්‍රෙමින්ගේ දකුණත් නියමය අනුව ප්‍රෙමින්ගේ දකුණත් නියමය අනුව දකුණත් නියමය දාල බලමු අපහු මේ චලනය වෙන දිශාව මොහොතෙන් ඉන්නේ ඇතුළට චුම්බක ශේෂය මේ පැත්තට ධාරාව ගන්නවා පහළට එතකොට ධාරාව ගලන්නේ මේ සිට එන ප්‍රේමින්ගේ දකුණත් නියමයේ අනුව ධාරාව B සිට A දක්වා ගමන් කරයි. ධාරාව B සිට A දක්වා ගමන් කරයි. ධාරාව B සිට A දක්වා ගමන් කරයි. දැන් මම කියවනේ ඇයි මේක ප්‍රත්‍යාවර්ත වෙනවා කියලා කතාවක් කියවනේ මම. ප්‍රත්‍යාවර්ත වෙනවා කියන්නේ ඇයි එහෙම වෙන්නේ කියලා මම ඕගොල්ලන්ට පැහැදිලි කරන්න සරල නේ. ලොකුවට මේක හිතන්න යන්න එපා. මේ ලොකුවට ඕගොල්ලන්ට උඩට දාගන්න අමාරුයි. ඒත් ඕගොල්ලන් මේක ප්‍රයෝජනවත් දැනගන්නේ. ඒක නිසා මම කියන්නම්. මෙතනදී වෙන්නේ මෙයා කරගෙන එක හරි හොඳට හොඳ රිලැක්ස් එක හිතන්න. මෙයා කරගෙනවා. මෙයා කරගෙන රූපේ මම අඳින්නම් මෙහෙම. හරි. මේ මේ වගේ මේක මෙහෙමද දැන් මෝටරේ අස්ස තියෙන්නේ. හරි. නැත්නම් මෙහෙම කරමුද? අන්න මම දැන් මේ උඩින් පේන්නේ නේ. දැන් මේ පැත්තෙන් පේන්නේ නේ. මම මෙහා උඩින් බලන මේ පැත්තෙන්. මේ උඩින් බලන. උඩින් බලද්දි මට පේන්නේ මෙයාව දෙලින් තනි රේඛාවක් මේ දෙන්න හැම උකුත් පේන්නේ. අන්නවම රේඛාවක්. දැන් මම කියනවා මෙයා කරගෙද්දි. මෙයා කරගෙද්දි මොකද වෙන්නේ? මෙයා ඔන්න ඔය පත්තර පත්තරනේ මේ මේ වගේ වෙලා ඔන්න ඔහම වෙලා ඔන්න ඔහම වෙනවා හරි මං කියන පොඩ්ඩක් ඇලවෙනවා ඇද ඇද උනාට පස්සේ මොකද වෙන්නේ මෙයා ටිකක් ඉස්සරහට ඇවිල්ලා මෙයා ටිකක් ඇතුළට ගිහිල්ලා මං කියන 3D අඳින්න ට්‍රයි එකක් දෙන්න ඕන පුළුවන් ඔන්න ඔහම සිද්ධියක් වෙනවා ඔන්න ඔහම සිද්ධියක් අර පල්ලේ ගැලිය මං යන්නේ නැහැ ඔන්න ඔහම සුට්ටක් ඇලවෙනවා ඇද වුණාම මෙයා කරකෙන්නේ මොන පැත්තටද? දැන් මෙතනදී නම් මෙයා කෙලින්ම බෝඩ් එකෙන් එළියට ආවා. මෙතනදී නම් මෙයා බෝඩ් එකෙන් එළියට හරියටම ලම්බක වෙනවා. හැබැයි මෙතනදී මොකද වෙන්නේ? මෙයා
lambat tuh media deh, ne? Kuda nikah kita lebaran, ne? Hari, dan misalnya itu namanya, mana memang namanya lagi, hari, ikan apa yang lambat kau deh, ne? Dan namanya nikah kalau belajar nih, namanya cara kerja ini, orang nomor lambat kau namanya nikah, aduh, itu orang namanya cara kerja ini, orang nomor lambat kau cuma, aduh bela, itu kuda, ini cuma ke sih straight, lambat kau, abis dana apa? Training kita kunat nih, medan nih, hari ini namanya lambat kau tala wal tuh ngekata nih, oh ya kini kah lambat kau. Ada metode yang mau kau tujuin demi yang lambat kan, nah, demi yang lambat kan ya kian nih, demi yang ini kota sakti terakhir demi yang ada lambat tuh ini kira ini, ikan, ukuran tam terin lah ini kota sakti ini kira, kota sakti kira ini kira apa dia itu, itu kau tuh mem, ini kayak gitu ada, adu kota sakti mai, ini tuh kau ada wisalat tuh kira kira, karena kita wegi kira kira demi yang ada dengin nih, adu, dan istilah metode itu dahaya kira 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 kira, nang dengin kira demi yang ada terin demi yang kira attacking hataking kira kira, ini kan bisa. Meyakin ya dengan darah apa? Meyakin itu adu benama? Meyakin itu adu benama? Eka nisa. Kali itu pasta ya kita harus minum heh main itu. Pasta ya kita minum heh main itu. Heh mana lama juga dia di. Honda itu apa dia nih? Kena. Ika heh mana elevate di. Orang kontak adu benama. Kali ini pasti tawa Ika adu benama. Sama hal ini dengan orang kayak heh mana minum itu. Heh mana minum nih? Nah, Eka itu heh buat orang itu tawa dia ini. Nah, wajar lah tamat, boleh lah lama juga, boleh lah lama juga, tamat, tamat wajar lah, boleh lah lama, boleh lah tamu ini wajar deh, ini, saya poni deh, itu kan, ni aku mah kerakila, mana meh datenya patu nama, meh datenya patu nama, ni aku kerakin ni, orang nuhum dah, apitah beri tanih juga lagi, home beri tanih juga, itu kan ni aku kerakin, ya, ni aku meh kiri ni. Benda mehara kelihatan, itu kalau mehara begaya, lambat kebati benda, mehara begaya lambat kebati benda, nah hari lambat kebegaya katanya, mehara itu kita jumpa ke sesuatu mehara dia, nah begaya mehara dia, itu kalau mehara lambat kebegaya katanya, lambat kebati, lambat kebegaya bintu, lambat kebegaya bintu lagi, mehara mehara itu ada darah, bintu, itu kita benda mehara begaya katamai, kati benda, nah mana waktu yang katamai. Bayar ada balangan mana puluang? Ini pasti. Ayat yang mehat kerakin negatif. Hari mehat kerakin negatif. Ayat orang ni dengan puluang mehat apa ini? Nah, ini mah winni nih. Mehat itu kotak kerakin mana better? Atul better. Mehat kerakin ni? Atul. Mehat kerakin ni atul better. Hari mehat kerakin ni atul better. Itu kotak mehat apa mai? Meta mai ini. Itu kotak yakin. Dan mea, mea petter ena kote, darah rasan lagi luwa, udah kan? Ada ini mea, mea mana kerja lama mea ada di, darah galan ni, pahala. Itu kote, metana disaba, baru enama. Orang ada esid dia, terungga netran sankirna ready. Eka ni sah, mata kerja dia kan, enama minna mea rasan. Terungga nama abi minna mea tiga teren nadi, mek anik petter ini aikinnya samar itu pertanyaan kerja, eka orang ada, terungga nadi tak? Amarui sanggir, hari. Negeri itu ni nanti, hari negeri itu ni nanti. Soalan ini prasara macam ni, orang ini benda hebat mukut tahan ni, mami kubu orang lagi, ini dia dalam masa. Kamu kata ada orang ada, ni dalam masa ini ada. Hari orang ini bos segera ini ke, orang ni aku old old ada, old old dia, hari. Orang ni bos segera ini ke, orang ni aku old old ada, old old dia. Jadi orang di sini old old. Samai dokumen lagi yang itu ada kan naya gila, ikhwan lagi. Olo lagi yang mukat di gila ini, olo liar pas. Itu kan olo samai dokumen bahaya kita tema yang umum. Mereka pasti ada yang dengan itu. Metode dagangnya kali ya, kali ini, dok kali, kali ya. Metode dagangnya darah, darah yang ini ay, kali ini yang time, ini yang mukat. Darah apa? Ini siapa yang dengar? Nah, ini dah. Ini kamera orang mai muna pin. Olu apa pin? Oh, mana pin? Mana pin? Ini kah dengar? Ini mewah, ni dia lupa wanita ni pak. Kamu boleh berdau. Aba bodoh kerana ni kiu eh. Aba bodoh pin naya lagi na. Cepat dek, kata pakar dem kerana. Kata bawa ada apa? Gira, gira apa dah? Okey, lagu tu kita nak ni ke mana? Ia ni,
හේතුවක් ලොකුවට කියලා නැහැ මම දැන් තේරෙන තරම් ඉන්න මො හේතුව ලොකුවට කියලා නැහැ මේ පොඩ්ඩක් ඕ මේක රූපේ නිකන් කැටයි දවන්න හරිද ඔයගොල්ලෝ තේරෙනව නේද මොකද්ද මම කියන්නේ කියලා මොනවාම ප්‍රත්‍යාවර්තේ දැකලා දිනවනේ පොඩි කාරින අන්න ඔය වගේ තේරෙනවද ඕක තමයි එතකොට ඩයිනමෝයි වෙන්නේ හරි හැබැයි ඔයගොල්ලන්ට තව මොකක් හරි පොඩි පොඩි හරි ප්‍රශ්නයක් ඇවිත් ඔයගොල්ලෝ බයිසිකල් පරිනවන නම් හරිද දැන් බයිසිකලෙන් ඔබ සෙට් වෙන්නේ කොහමද මේක අඳගන්න හැමෝම තෝන්නේ දැන් වැඩක් නෑ ඔන්නෝම රිම් එකකටනේ ඔබ සෙට් කරන්නේ නේ රිම් එකට මේකනේ බයිසිකල් එක රිම් එකට ටයර් එක ඩයිනෝ එක හැම රිම් එකකටම අපේදී ඒකට වෙන උපාංග පාවිච්චි කරනවා ඒව හිතන්නේ නැහැ. වෙන උපාංග පාවිච්චි කරනවා. ඇත්තනම මෙන්න මේ විදිය හරිනම් අඩුවේ වැඩි වෙන්න ඕනේ. ඒක මම ඒක තමයි කිව්වා මෝටර් එකේ වැඩේ කරලා බලන්න එකෙන් හරියටම වැඩේ තේරෙනවා. හරි. ඒකද? ඔබ තමයි සාමාන්‍ය පැහැදිලි ගන්න තියෙන ලොකුම උදාහරණේ. මම හිතනවා ඊට පස්සේ ඊගාවට ලියාගන්න තල නගර චුම්බක මයික්‍රෝෆෝන් දෙවෙනි උදාහරණ මාතෘකාවක දෙන්න ලියන්න ඕනේ හරි මාතෘකාවක ලියන්න ඕනේ ඒකද ඒවා ගැන ලොකුවට අහන්නෙත් නැහැ ඇස කරා ඉගෙන ගන්න ඕනේ නාන නැහැ කියලා කියන්නේ තල නගර චුම්බක ඒක වෙනදී නම් ලොකුවට වැඩගන්නේ උදාහරණයක් මතක තියාගන්න හරි නේද ඊට මහා ලොකුවට වැඩගන්නේ උදාහරණයක් මතක තියාගන්න ඊට පස්සේ තියෙනවා බයිසිකල් ඩයිනෝ කියලා ඒකත් නිකන් අර ඩයිනෝ තමයි ප්‍රත්‍යාවර්තකම තමයි ඒකෙත් තියෙන්නේ හරි දැන් මම විස්තර කරන්න ඒක දිහා තුන් වෙනි උදාහරණ විදිහට බයිසිකල් ඩයිනෝ දාරිත්‍රය එතකොට මේක ගබඩා කරලා තියාගන්නවා එළියට එන්නේ එකම කරන්ට් එකක් එතකොට දැන් අර මේක කැරකිලා පොඩ්ඩක් වේගი අඩු වුණා අඩු වුණොත් මේකේ කරන්ට් එක එළියට දෙනවා මේකෙන් කරන්ට් එකක් එළියට දෙනවා ඒකයි එතකොට වේගි වැඩි වුණොත් දැන් මේක තියාගන්න මේක පොඩ්ඩක් අර වේගි වැඩි වුණාම පොඩ්ඩක් පත් වෙන වැඩි වෙනවා එහෙම වෙනවා අර එකපාර අඩු වෙනවා වැඩි වෙනවා සිද්ධ වෙන නේද මේක හේතුව මේකෙන් දැන් මේකෙන් එළියට ඥාන ධාරාව සපයන නිසා මේක ඡාර්ජ් කරනවා ඊළඟ ලියාගෙන මාතෘකාව සරල ධාරා සහ ප්‍රත්‍යාවර්තක ධාරා සරල ධාරා සහ ප්‍රත්‍යාවර්තක ධාරා සරල ධාරා සහ ප්‍රත්‍යාවර්ත
Hari, metode ini harus mang, yang mang tiga gigi nol nih, yang gimana pinna, jadi misal mang gimana chance ke pinna, metode ini harus kan, nih, kan nang sarla darah sah, pasti awal darah itu, gimana kan nih hal itu, hari, ini nang, jalan jalan dewa lagi nih deh nol, dewa kan dah sah ya sama ini nol ya, hari, karena, hari ini nanti enak video nih, buat demi. Mage me yoni gatte ekak danumat ekak aluth wala giya me ganna upiriyata me upiriya me ek gana hitanna onna dilishan me hari sarala dara ha pathyavartha dara chirawarawa keyboard nikola teslai thomas alva edison gei waliya thamai den onna patan ganna yanne kawura kawurada thank you kiyala danna epa ba me me meten inne dilishan me meten olu onnan ewillama pennanna puluwan me meten inne Ugiye na gohe wat. Thank you kiyatte wala. Okay. Hari da onna ena waliya patang gamu. Tesla ge. Kaya da Thomas Alva Edison ge. Hari da mokadda? Sarala dara ha? Pratyavartha sorry. Pratyavartha dara walai sarala dara walai wali. Hari. Meekata honda itihasayak tiyena mudi kathanthayak kiyemu kiyala patang ganna ba neida? Eh? Ada mau gede ini kan tiende ini kan ini gue kan ahkan lo, nih kan, istirahat, pokoknya ini Thomas Alva Edison nara bulb dahak nih, nama si anu nama ya kudu karena nara das ini dah, orang itu mah das ini kiri ada patu naga lagi ya nih, hari itu angge bulb itu udah agak tegal eh, dahak kudu nama si anu nama ya mah kudu lah, orang itu mah sih ya mah dahing yang bilang ini, nih kan marah bedak ya, hari itu kemarin ini itu fase, orang itu bulb itu udah agak nih, udah tegal eh. Thomas Alva Edison kiyanne hariyada e kaale hitowa vidyarthiyek tamadara e kaale hitowa henna vyaparike hariyada henna vyaparike pora itin me maathme oy antarjalayen ehem mehen hoya gatta karun tikak oy kiyanne me itin me dan Thomas Alva Edison ta oy navanipeyum walin ena mewat ekka tara yata pæhenna shreshtha godak hada ganna thiyen dan meha bulb ekak hoya gaddi ඒ වෙනකොට ලෝකේ හදලා තිබ්බේ AC කරන්ට් එක විතරයි. Sorry DC කරන්ට් එක විතරයි. ගෑනේ පටන් ගත්තේ. DC කරන්ට් එක විතරයි. DC කරන්ට් එක වාද කියන්නේ ප්‍රත්‍යාවර්ත ධාරාව නෙවෙයි සරල ධාරාව. සරල ධාරාව දන්නවා මේ කෙලින් ඉන්නේ අය. අර ධාරාව අඩු වැඩි වෙන්නේ නැහැ. ධාරාව වෙනවා නම් ඇම්පියර් පහයි නම් පහම තමයි. හරියට මොකද? බැටරියෙන් දෙන්නේ. හරියද? බැටරියෙන් ඒ වගේ වෙන දෙන්නේ. බැටරියකින් ෆෝන් බැටරියෙන් ඒ වෙන දෙන කරන්ට් එක තියෙන්නේ. හරි ඔයාලා දන්නවනේ ඔබ බැටරියෙන් දෙන්නේ මොනවද තරල ධාරාව 220න් එන්නේ එයා නාන්ඩුවෙන් එන්නේ ආන්ඩුවෙන් එන්නේ අපිට ප්‍රත්‍යාවර්ත ධාරාව ඔයාලා දන්නා ප්‍රත්‍යාවර්ත ධාරාව කියන එක කොහොමද එනව නැතින එනව නැතින ඔහොම ඔහොම එන්නේ ඔයාලත් මේ ලයිට් එක හොඳ ෆ්‍රීකවන්සි තියෙන හොඳ කැමරාවකින් ඔහොම වීඩියෝ කරලා බලාගත්තත් ඔයාලට තේරෙයි නිකන් ලයිට් එක ඕෆ් වෙනවා පත් වෙනවා ඕෆ් වෙනවා පත් වෙනවා ඒ වගේ එකක් බලා ගන්න ඉතින් ඔයාලට සාමාන්‍ය කෝඩ් පහක් විතර වියදම් කරන්න වෙනවා ඒක ප්‍රමාණ කරන්න කැමරාව ගන්න ඒක වෙනම කතාවක් හරි හරි පුළුවන් හරි ප්‍රත්‍යාවර්ත ධාරාව වල වෙන්නේ කරන්ට් එක එනවා නැති වෙන එනවා නැති වෙන එනවා නැති වෙන නිමිනිමි පත් වෙයි ඒක හැට පේන්නේ නැති වෙනකින් වෙනවා හරි දැන් ඔයාලට හිතෙන්න පුළුවන් එතකොට සර් අපේ අම්ම හැම බයිනවනේ මේ බල්බ් එක කොහොම මම අතින් මෙහෙම නිමලා පත්තු කරනවා නිමලා පත්තු කරනකොට බල්බ් එක ගහලා යනවා අපිට නිකන් එන්නේත් මේ වම නිකන් එන්නේ නැද්ද නිකන් එහෙම ඔළුවට එනවනේ ආ ඕකට උත්තරේ හොයන්න හැමදේම කියන්න ඕනේ හොයන්න එහෙම වෙන්නේ නැත් එහෙම වෙන්නේ අරක පිච්චිලා යන්නේ ඇයි කියලා හොයන්න ඕකේ ඉතින් මේ Thomas Alva Edison
එයාගේ සේරම ගොඩක් නිර්මාණ මේ වෙද්දි හදන්නේ මෙන්න මේ අර්ණ ධාරාවේ. මේක කාලය නම් මේක ධාරාව නම් මේ ධාරාව වෙනස් වෙන්නේ නැති වෙන්න තමයි. ඉතින් මෙයා හදනවා බල් දෙක හදනවා ඔහොම ගොඩක් නිර්මාණ මෙයා කරනවා. ඒ කාලෙදී මෙයාගේ ගෝලයෙක් එනවා කවුද අපේ මාතෘකා නිකොලා ටෙස්ලා මහත්තයා එනවා. නිකොලා ටෙස්ලා කියනවා මේකට වඩා හොඳ කරන්ට් එකක් අඩු වියද මේ හදා ගන්න පුළුවන් කියනවා මොනවද? AC කරන්ට් එක. මේ DC මේ AC. AC කරන්ට් එක ඉන්නේ මේ අඩු වෙනවා වැඩි වෙනවා. අඩු වෙනවා වැඩි වෙනවා. මෙහෙම ප්‍රස්තාරයක් වුරුද? ඇයි දැන් දැන් තප්පර ගානකට කලින් කරේ මොකේ? ඩයිනමෝවේ? නේද? ඩයිනමෝවේ ඉමීට යද්දි මොකද වෙන්නේ? බල්බ් එකේ ටිකක් නිවිනිවිනිවිනිවි පත් වෙලා නේද? එක පාට බල්බ් එක දැන් අර පත් වෙලා තියෙන්නේ. බයිසිකල් පදින කට්ටිය දන්නවද? ඒතර බයිසිකල් පදිනු ඉන්නවද? කෙල්ලෝ ටිකක් දින්න. ආ ගමන් නැහැ අපි කෙල්ලෝ සේරම කුඩු වෙලා යන අපි එක කොල්ලෙක් ඉන්නවා නේ නදී. මේ මේවා කරලා තියනවා බයිසිකල් බැලලා තියනවා නේද? කලින් පොඩි වැරදීමක් මං හිතන්නේ වුණා දිශාන්ත මේ ඩයිනමෝව ගහන්නේ අබ්බේ මේ ටයර් එකට. ඒක මේ අරන් ගන්න එපා. මේ මාත් ඉදන්ගේ රින් එකට. මේ කොහොම හරි මේ ඉතින් ඒකේ බලන්නකො අර කරන්ට් එක තියෙනවා තියෙනවා. හෝ හෝ මේ මෙතෙන්දි කරන්ට් එක තියෙනවා නැහැ. ආයෙ කරන්ට් එක තියෙනවා ආයෙ නැහැ. ආයෙ තියෙනවා ආයෙ නැහැ. කොහොම කරන්ට් එකක් හොයා ගන්නවා කවුද? නිකොලා ටෙස්ලා මහත්තයා. නිකොලා ටෙස්ලා මහත්තයා ඕක හොයාගෙන එයා ඉදිරිපත් කරනවා ලෝකෙට එයාගේ වෙන්නේ මේ AC කරන්ට් එක. AC කරන්ට් එක ලෝකෙට හෙව්වට පස්සේ මුළු ලෝකෙ පුරාම ව්‍යාප්ත වෙලා යනවා මේ AC කරන්ට් එක. හරිද? දැනට අපි පාවිච්චි කරන්නේ මේ AC කරන්ට් එක. DC කරන්ට් එක අපි මේ වෙද්දි පුරු වෙලා තිබ්බනම් ඔයාලට කරන්ට් එක ගන්න සාමාන්‍යයෙන් දවසකට රුපියල් 20-30,000ක් වියදම් වෙනවා. ඇයි හිතන් හිතන්නකො මේ බල්බ් එකක් ගන්න සාන වෝල්ට් 5ක් 15ක් විතර වගේනේ. වෝල්ට් 15ක් විතර නිෂ්පාදනය කරන්න බැටරිම කීයද නේද? බැටරිම 10ක් ගන්න. 1.5 10. කොහේදියන් සල්ලියද? අන්න ඒක නැති වුණා අපි මේ AC කරන්ට් එකත් එක්ක. ඕකේ. දැන් අපිට තියෙනවා මේ AC DC කරන්ට් එක ගැන වෙනවා. වෙනස ඔන්න එකපාර මේ ඔය AC කරන්ට් එකේ කරන්ට් එක අඩු වෙනවා වැඩි වෙනවා විචලනයක් තියෙනවා. DC කරන්ට් එකේ විචලනයක් නැහැ. මේ ඒකාකාර ධාරාවක් ගලා යනවා. ඒකාකාර ධාරාවක් ගලා යන්නේ හරි. හොඳයි. මම ඔයාලට කියලා දෙන්න ඉන්නවා මේ ඔයාලට පොඩි මාතෘකාවක් ගැන කියලා දෙන්න ඉන්නවා වාසනාව හදාගන්නේ කොහොමද? අහිදන කවුරුවත් කියලා දීලා නැතුව ඇති. මොකද්ද? වාසනාව අපිට හදාගන්නේ කොහොමද කියලා. එදා මං බණ්ඩාරනායක ඉස්කෝලේ ගිහිල්ලා නම් කට්ටියට කියලා දුන්නා කොහොමද කරගන්නේ කියලා. මේ මං ඒක කරන්නත් ඉන්නවා කවද්ද කරන්නේ. දවසක් නැතුව ඉන්නේ. අපි අන්තිම දවසේ කියලා දෙන්නද? ඔයාලම දැන් දාන්න ඕ කවද කියලා දෙන්නද කියලා අවසාන දවසේ කියලා දෙන්නද කොහොමද කරලා නැත්තේ කියලා. මම පොඩ්ඩක් දැන් කියන්නම් මේ සරල ධාරා වෙනස. අජ්ජු මුටි කියන්න පොඩ්ඩක් කතා කරන්න කියලා. ඕකේ. ධාරණ මාතෘකාවක්. අනේ මාතෘකාව ළඟදීම කියලා දෙන්න. හරි වයන්න. මාතෘකාව දෙන්නම සරල ධාරා ප්‍රත්‍යවර්ත ධාරා. එහෙම දාන්න පොයින්ට් එක. සරල ධාරාවේ සරල ධාරාවේ විචලනයක් නැත. ඔන්න මට දැන් ඔයාලගේ බුද්ධි මට්ටම බුද්ධි ගෝචරය සෙට් එක දැන් මට ඕනේ. V සමානයි I දැන් මොකද්ද මේ DC එක ගැන කතා කරන්නේ? DC එකේ බල I හැම වෙලාවෙම එකම ආගයක්. I වෙනස් වෙන්නේ නැහැ. I අපි හැම වෙලාවෙම හිතමු 5යි කියලා. 5.
ප්‍රතිරෝධයනේ R කියන්නේ ඒ මොකක් හරි මේ කරන්ට් එක දුන්න මොකක් හරි වස්තුවක් බල්බයක් කියමු ඉතින් බල්බයකට මාරු කරන්නේ එහෙනම් R කියන එකත් හැම වෙලාවෙම එකයි එහෙනම් ඔයාලට කියන්න පුළුවන් ප්‍රත්‍යාවර්තනයේ වෙනස සරල ධාරාවේදී ලැබෙන විභව අන්තරයත් මොකද්ද හැම වෙලාවෙම නියතයි විභව අන්තරය නියතයි මේ සමානයි අයියා සමීකරණ පාවිච්චි කිරි දැස්තිලා ඉන්නකෝ හොඳ ප්‍රශ්න ටිකක් හදනවා මේ පාර මේ පාර ප්‍රශ්න ටිකක් හදනවා මම ඔයාලට මේ සතියේ ගෙදර වැඩ ටික අද පාන්දර වගේ නේ ඉන්න පුළුවන් ඉන්නේ නයිට් අහම් පාන්දර වගේ අප්ලෝඩ් කරන්න කොහොමද කියන්න තාම ටියුට් එක ටයිප් කරෙත් නැහැ හරි ඔයාලත් එක්ක මට රහස් ඕනේ හරිද ඔයාලත් එක්ක මගේ රහස් නැහැ මේ ටියුට් එක ටයිප් කරලා රෑ දාන්න හරි හැබැයි මොකද්ද කියේ දැන් විභවান্তরে විචලනයක් නැතනේ විභවান্তরে නියත හරි DC කරන්ට් එක මේක ධාරාව නියතයි විද්‍යුත් බැටරි වලින් උපදවා ගනි විද්‍යුත් බැටරි වලින් උපදවා ගනි මාරුනේ නිකන් උපද්දව ගන්නවා මේ මොනවද මතක් වෙන්නේ උපදවා ගනි හරි ඕකේ එන්නකෝ එහෙනම් දාගමු AC කරන්ට් එක නේද ප්‍රත්‍යාවර්ත ධාරා ප්‍රත්‍යාවර්ත ධාරා මේක හරි ෂෝ නිකොලා ටෙස්ලා විද්‍යාඥයා හොයාගත්තේ හරි හරි වටින දෙයක් ලෝකෙට ඔයාලා දන්නවද ඒ ටෙස්ලාගේ පර්යේෂණ හරියට වැඩ කරා නම් එයාගේ පර්යේෂණ වලට ආධාර උපකාර දීලා හරිද එයාගේ පර්යේෂණ හරියට වැඩක් වුණා නම් අද ඔයාලට කරන්ට් එක ගන්න තල්ලි ගෙවන්න ඕනේ නැහැ කාටවත් හරිද හරි අමුතුයි නේද ඔයාලා සත පහක්වත් ගෙවන්න ඕනේ ඔයාලට තියෙන්නේ gedara නිකන් මේ අපි හිතමු මේක බල්බ් මේ පෑන බල්බයක් කියලා. ඔයාලට ඕන නම් බල්බ් එක වේ මෙහෙම අතට අරන් ස්විච් එක දාන්න ඉතරයි තියෙන්නේ බල්බේ පක් වෙනවා. හරි. ඒ වගේ වැඩක් කරගන්න තිබ්බා. පෘථුවියේ තියෙන බලයන් පාවිච්චි කරලා මේ විදුලිය නිපදවා ගන්න. හරි අමුතු දෙයක්. ටෙස්ලා ටවර් කියලා තියෙනවා net එකේ සර්ච් කරාම ටෙස්ලා ටවර්. ඔයාලට හදා ගන්නත් පුළුවන් ටෙස්ලා ටවර් එකක්. සර්ල ටෙස්ලා ටවර් එක හදන් try කරන්න. හදන් try කරන්නෝ. ඉදරින්ද හරි විනෝදයි ඈ. මේ වැඩේ කියන්නේ ඒ ටෙස්ලා ටවර් එකට හරියද? දැන් අපි ගෙදර මම හැදුවා එක. ඔයාලට අවාසනාවකට පෙන්වන්න බැවන් දැන් ඒක කැලිත් නෑ. හරි. මේ ෆයර් දෙකේ ස්පෙක්ට්‍රම් එකට හැදුවා වින්නවල. ස්පෙක්ට්‍රම් එකට හැදුවා හැදුවමයි දැන් සතියක් දෙකක් පියාගත්තා. දැන් ඒක කැලිත් නෑ. මේ ළඟදී හම්බුන එකේ මේ ට්‍රාන්සිස්ටර් එකක් හම්බුණා බිම තියලා අතුවා. හරි. හරිද ඒ ඒ ටෙස්ලා ටවර් එක වෙන්නේ නැහැ මං හරි ආසයි මේ පාඩම ගැන කතා කරන්න හරිද මේ මෙයා ගාවට මේ කියන්නේ ටෙස්ලා ටවර් එක ඔය ටවර් එක ගාවට අපි ගෙන ආවා කියන බල්බ් එක CFL වගේ බල්බ් එක සාපෝට් එකෙන් ආපහු බැටරි යනවා. අපේ ගෙදර ප්ලග් හරි හොඳයි ඒක. හරි ප්ලග් පොයින්ට් එකක් තියෙනවා. ඒකට මේ උඩ නැගලා පාව ගන්න ප්ලග් එක හිර වෙනවා. ආයි. මේම ඔරිජිනල් බඩු මේ. තේරෙන්නේ හරිද? මොකද තියෙන්නේ ඔය අහුවෙච්ච එකක් ගෙන ආවා. උඩ නැගලා දැන් පාව ගන්න නැහැ ප්ලග් එක වදී. හරිද? කලිනුත් කම්පියුටර් ඕපන් නැහැ. හරි කොහොම හරි එන්න බලන්න කතාවට. මේ වගේ CFL බල්බයක් මෙයාට ලං කරපු ගමම මේමු පත් වෙනවා කියන්න අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි මම බොරු කියනවා නම් මට එහෙණ ගහන්න ඕනේ. හරිද? මේක පට ඇත්ත. හරිද? අපේ ගෙදර කට්ටියක් දැක්කා පට ඇත්ත. නිකන් මේ කමේ කණුව ළඟට බල්බ් එක අරන් ආවා මේ බල්බේ පත් වෙනවා. ඉරාවට කියන්නේ ආය අර රංජන් රාමනායක කියන වචන ටිකම මට කිය හැකි බය නැතුව ඈ. මොකද මං ගෙදරදි කරලා වැළුවා. එස්ලා ටවර් එක මොකද්ද බං මේ වචනේ ghost bump 2 movie එකේ තියෙනවා
ghost bump 2 movie එක මම බලලා නැහැ. Sorry. Tesla tower එක ගොඩාක් ඒවා තියෙනවා. Ghost bump කියලා එකක් තියෙනවා. තව මේ mini මරණ කතාවක් තිබ්බා serial killer hari. අර කුලියට mini මරණ කතාවක් හරිද? ඒකේ ඌ plan කරන්නේ හරිද? Tesla tower එක මේ උස building එක නේද? එනනම් ගේම් එකෙන් building දෙකක් තියෙනවා. හරිද? මේ මේ වගේ තැනක තමයි මරන්න ඕනේ කෙනාගේ apartment එක තියෙන්නේ. හරිද? මූ කරන වැඩි මේ මෙතන ගහනවා Tesla tower එක. Tesla tower එක ගෙනල්ලා high කරනවා. High කරලා මෙයාට මෙයා එළියේ පාටියක් දදා ඉන්න වෙලාවේ එයාට අරන් යවනවා අර වගේ බල්බ් එක. හරිද? Tesla tower එකකින් ක්‍රියාත්මක වෙන බල්බ් එක මූට යවනවා. මූ දන්නේ නෑනේ. මෙයා හිමීට මේ ආ මතක් වුණා. Sherlock Holmes එකේ. Sherlock Holmes එකේ season 2 එකේ. 3 එකේ. නෑ ඉන්දියාවේ නේ. Sherlock season එකේ 2 හෝ 3 එකේ. Sherlock ඈ. මේ Sherlock season එකේ මොන බලන්න? හරිද? මෙතෙන්න කරන වැඩේ කොහොම පාර්සලයක් ගෙනල්ලා රීම් මෙහෙම දෙනවා. දුන්න ගමන් අරූ දන්නේ නෑනේ. අනේ මගේ උපන්දිනේ තෑගකට නා ගෝ දෙන්න ගන්න කියලා මෙහෙම ගත්ත ගමන්ම මොකද වෙන්නේ? මෙතන මේක ක්‍රියාත්මක කරනවා. දුම් ගාල ගහනවා අකුරු. දෙද්ද බොද්ද. ඌ යුගේ ළමයි දෙන්නයි එතන. ඒ ෆිල්ම් එක හැටියට. හරි. එන්න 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 එන්න. මිනි මරන්නත් ඌ ගන්නවා නේද? හරි හොඳ සර්ගෙනි. එන්නකෝ. ඉතින් මේ මෙහෙම අකුණක් ගහලා ඉතින් දැන් හිතන්න දැන් පොලිසිය ඇවිල්ලා කතා කරනවා. පොලිසිය ආවම මොකද්ද කියන්නේ? අනේ බාණ්ඩෝ අපේ මහත්තයා උපන්දිනේ දවසම අකුණක් දෙනවා. අකුණ කියන්නේ මොකක් ස්වභාවික විදිහ. අපිට ඉතින් කරන්න දෙයක් නැහැ නේද? හැබැයි ෂර්ලොක් හොයා ගන්නවා මේක අපරාධයක් කියලා. ෂර්ලොක් TV series එක බලන්න. හොඳ සර් කෙනෙක් ඔයාලා ෆිල්ම් බලවන්නත් උරුදු කරවන සර් කෙනෙක්. අම්මේ මරුව ඈ. අම්මලා එහෙම ආගෙන ඉන්නවනම් පොල්ලෙන් ගන්නෙ මට. මේ හැබැයි මේමයි. විනෝද වෙන්න තියෙන කාලේ විනෝද වෙන්න. හරිද? දැන් ඔයාලා හිතන්න එපා මේ O level ඉවර කරලා මම දවස් 30ම ෆුල් ලාසල් එකේ ඉන්නවා කියලා කොල්ලෝ එහෙම මාත් ගිනවෙව්. හරිද? හැමදාම මම සෙල්ලම් කරලා රෑ 8ට ගෙදර ඉන්නේ කියලා හිතාගත්තා. හරිද? අනේ හිතාගත්තා තමයි. O level ඉවර කරා පහුවදාට පහුවදායින ක්ලාස්. එළව. ඊට පස්සේ මම A level කරන කාලේ හිතාගත්තා. මම A level ඉවරලා මම ඉන්න ෆ්‍රී එකේ ඉන්නවා කියලා. ඉතින් ඇත්තටම ෆ්‍රී එකේ හිටියේ මුල කාලේ නම් මට එපාම වුණා. හරිද? කරන්න වැඩක්. විභාග ඉවර කරලා දැන් ඉඳන් පාඩම් කරනවානේ කරන්න වැඩක්. පට දැනෙනවා දැන් මම පට කාලා ගන්නේ කියලා මට දැනෙන්නේ. ඉතින් කරන්න දෙයක් නැහැ. වැඩ නැහැ වැඩ නැහැ. ඊට පස්සේ දැන් වැඩ කරන්න බාරගත්තා. හරිද? ඔය පේපර්ස් බලන්න රෝට් එකට සෙට් වුණා. සෙට් වුණා තමයි බං දැන් මේ ඇඟ හොදලත් නැරනවා. හරිද? ඒකින්ද කියන්නේ ගන්න ආතල් එක ගන්න. ඔයාලට මේ තියෙන ළමා කාලේ ආයේ නැහැ. දැන් ඔයාලට chance එකක් ලැබුණොත් වෙලක බහැලා නටන්න නටපියව. මම නම් තාමාසයි වෙලක බහැලා පොඩි ආතල්යක් ගන්න කොල්ලොත් එක්ක. හැබැයි අපිට ඉතින් අවසනාවකට බෑ. මේ ළඟදී අපේ ගමේ කොල්ලොත් එක්ක මම ක්‍රිකට් ගහුවා මහා වැස්සේ. හරිද? මහා වැස්සේ ක්‍රිකට් ගහලා බෝලේ ගන්න ආවා ඒ ගෙදරකට. හරිද? ඒ ගෙදර කිරියම්ම කියන හරි ආදරේවන්. කිරියම්ම කියන අපෝ කැම්පස් යන කොල්ලෙක් නේද? මොකද මේ නිකන් මේ පොඩි කොල්ලොත් එක්ක මේ වැස්සේ නිකන් සෙල්ලම් කරන්න පොඩි එකෙක් වගේ. එහෙම වෙන්න එපා. ඔයාලට ගන්න කාලේ ආතල් ගන්න. මම ගත්තා. ඔය කරන් දින හොර වැඩ බල්ටි වැඩ දේරම කරලා දිනවා. මොකද වැත්තක් තියෙනයි නරක වැත්තක් තියෙනයි දෙකම කරලා දිනවා. ඕකේ. හරි. වාදනාව ගැන හන්දියට කට්ටෝ. ඕකේ. එන්නකෝ. සර් අරලිය ගහ මන්දිරේ ළඟින් Tesla tower එකක් අම්මට සිවි ඒක මරුවේ මේ මැසේජ් එක පුළුවන් නම් කොපි කරලා එවුරිවන් දාන්න ඕන. මට ඒ කියන්නේ නැහැ මේ රෙකෝඩ් කරලා YouTube දානවනේ. හැබැයි මේ ඒක මරු වැඩේ ඈ. හරි අපි වැඩේ plan කරමු ඈ. මේකම වෙනම රෙකෝඩ් කරලා දානවා YouTube ඉඳපන්කෝ. මේක දාන්න.